හරි ඉතින් ඔන්න ආදාරන් ඇවිල්ලා තියෙන්නේ තව වීඩියෝ එකක්. ඉතින් මෙතන ඉඳන් පටන් ගන්න අලුත් වීඩියෝ සීරීස් එකක්. මේ සීරීස් එකේදී අපි කතා කරන්නේ ඔයගොල්ලෝ මතකද මගේ පරණ වීඩියෝ සීරීස් එකක් තිබ්බා OS development ගැන. ඉතින් අද ඉඳන් පටන් ගමු ආයි පාරක් ඒ සීරීස් එක මුලින් ඉඳන්. හැබැයි assembly වලින්. ඉතින් මුලින්ම මේකට ගන්න ඕනේ මෙන්න මේක nasm.us site එකට ඇවිල්ලා මම ගන්නවා මේ මොකද්ද nasm assembly එක. මොකද අපි මේ කෝඩ් ලියන්නේ assembly වලින්. ඉතින් ඒක ඔයගොල්ලෝ මෙන්න මෙතනින් කෙලින්ම මෙන්න මේ link එකෙන් ගන්න පුළුවන්. එතෙන්ට ආවා win64 මෙන්න මෙතනින් download කරගන්න තියෙන්නේ MB එකයි setup එක. ඉතින් මම ඒක install කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ විදිහට icon එකක් එනවා desktop එකට. ඔන්න ඔය location එකට ගිහින් මෙන්න මේ copy කරගෙන අපි මේක system variable එකක් විදිහට ඇතුළට දාන්න ඕනේ. ඒකට environment variables වලට ගිහිල්ලා මෙතනින් මේකේ path කියන එකට ඇවිල්ලා edit දැන් මම මෙතන add කරලා තියෙනවා. මම පෙන්නන්නම් කරන විදිහ මෙන්න මේ එක delete කරලා new කියලා එකක් අරන් මේක paste කළා. okay හරි. ඉතින් ඕක තමයි මුලින්ම කරගන්න තියෙන වැඩේ. ඊට පස්සේ ඕක අපිට ටෙස්ට් කරගන්න පුළුවන් command prompt එක අරගෙන nasm කියලා ගහලා enter කළාම එයා මේ කෝඩ් එක අරගෙන no input file specified කියලා આવොත් ඒ කියන්නේ එයා input එක direct කරගෙන තියෙනවා. හරි. දැන් අපි බලමු කොහොමද මේක program කරන වැඩේ වෙන්නේ කියලා. මේ මම කලින් හදා හිටපු program එකක් ඒක අයින් කරලා දැම්මනම් මම ඉතින් මේකට පාවිච්චි කරන්නේ මේ brackets එක. මේක ඕනම text editor එකක් පාවිච්චි කළ හැකි. මම නිකන් ෆයිල් එක අරන් තියාගන්න. හරි. ඉතින් OS එකක් කියනකොට මේ වීඩියෝ සීරීස් එක ඉස්සරහට මම කතා කරනවා මේකේ ඉස්සරහට එන දේවල්. දැන් අද මේ වීඩියෝ එක කතා කරන්නේ මේක බේසික්ම මේක වැඩි වෙන්නේ කොහොමද කියන එක. ඉතින් අපේ කම්පියුටර් එකක් ගත්තාම මේ කම්පියුටර්ස් අතර දුවන්නේ Intel ලගේ 8086 processor design එකට හදපු processor එකක architecture එක තමයි basic දුවන්නේ. ඉතින් ඒක උඩ develop කරපු technology එකක් දැන් තියෙන්නේ. දැන් තියෙන 64 bit. ඒ වුණාට තාමත් අපේ processors ගොඩක් ඒවා Intel AMD දෙකම ගොඩක් processors වල දුවන්නේ Intel x86 assembly language එක සහ Intel x86 64 assembly language එක. ඉතින් ඒකෙදි එයා මුලින්ම කරන්නේ කම්පියුටර් එක power on වෙලා power on වුණාට පස්සේ එයා BIOS එක on කරනවා. BIOS එකෙන් අපේ කම්පියුටර් එකේ තියෙන master boot record එක කියවනවා. මේ master boot record එක නැත්තම් අපි මේකට කියනවා MBR එක කියලා. MBR එක කියන්නේ පළවෙනි byte 512 අපේ boot disk එක ඇතුලේ තියෙන. ඉතින් අපි අද ලියන program එතෙන්ට තමයි ලියන්න යන්නේ. ඉතින් මේ BIOS එකෙන් ඒක read කරලා BIOS එකෙන් තමයි අපේ program එක run කරන්නේ. ඒකට තමයි අපි operating system එකක් කියලා කියන්නේ. ඉතින් මේ OS එකක් මේ ලියන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. කොහොම කළත් assembly වලින් තමයි වැඩේ පටන් ගන්න ඕනේ. මොකද BIOS වලින් අපේ කම්පියුටර් එක boot කරන්නේ BIOS 16 bit real time mode එකකට. ඒ කියන්නේ ඒකෙදි අපි BIOS එකත් එක්ක තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ කම්පියුටර් එකේ process එකට අපි BIOS එකේ interrupt කියලා තියෙනවා. interrupt හරහා තමයි අපි කතා කරන්න තියෙන්නේ. ඒකෙන් අපිට වැඩ කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් DOS වගේ OS ඔක්කොම ලියවිලා තියෙන්නේ මේ 16 bit real time mode එක උඩ. හැබැයි ඒකෙදි අපිට කම්පියුටර් එකේ ඇඩ්වාන්ස් හાર્ඩ්වෙයාර් වලට ඇක්සස් කරන්න බෑ. ඒ කියන්නේ මේ මොනවාද graphic cards වල sound cards වල තියෙන ඇඩ්වාන්ස් features ඇක්සස් කරන්න බෑ. ඒවට වෙනම drivers ලියලා වෙනම මේ කතන්දර ටිකක් තියෙනවා. ඒ වුණාට අපිට සාමාන්‍ය වැඩක් කරගන්න මේකේ පුළුවන්. ඉතින් ඊළඟට තියෙනවා මේකේ 32 bit protected mode එක. ඒකේ තමයි අපේ සාමාන්‍ය ගොඩක් OS run වෙන්නේ. ඒකෙදි අපි ඔක්කොම දේවල් ලියන්න ඕනේ. ඒකෙදි හැබැයි C++ වලින් ලියපු කෝඩ් එකක් රන් කරන්න පුළුවන් ඒක උඩ. ඉතින් ඊළඟට 64 bit long mode එක තියෙනවා. ඒ දෙක තමයි අපි මේ සාමාන්‍ය operating systems run වෙන්නේ. අපි එච්චර ඉස්සරහට කතා කරන්නේ නැහැ මේ series එකේදී. මේකෙදි අපි කතා කරන්නේ 16 bit real time mode එකේ OS එකක් develop කරගන්නේ කොහොමද කියලා සරලව. ඉතින් හරි. දැන් අපි ගත්තොත් processor එක මුලින් BIOS එක read කරලා එයා BIOS එකේ තියෙන වැඩ ටික කරලා ඉවර කළා. BIOS එක read කරනවා කියලා මම කිව්වා MBR එකේ පළවෙනි byte 512. ඉතින් මේ පළවෙනි byte 512 කියවද්දි එයා මේක boot
ඩිවයිස් එකක් කියලා දැනගන්න නම් අපේ තියෙන බයිට් 512 ඇවිල්ලා ඒකේ අන්තිම බයිට්ස් දෙක. ඒ කියන්නේ 511 වෙනි බයිට් එකයි 512 වෙනි බයිට් එකේ තියෙන්න ඕනේ වැලියුස් දෙක 85යි 170යි මට මතක විදියට. බලමු. 85 කියන්නේ 55 ඔයගලන්ට පේනවා හෙක්ස් වැලියු එක. 170 කියන්නේ AA. ඔව් මේක තමයි තියෙන්න ඕනේ. ඉතින් හරි. අපි දැන් බලමු කොහොමද මේකට සරලව කෝඩ් එකක් ලියාගන්නේ කියලා. මුලින් මම මේකේ ලියනවා org 0x මේ 0x කියලා දාන්නේ මේක හෙක්ස් කෝඩ් එකක් කියලා කියන්නේ 7C00 මේ තියෙන්නේ අපේ කම්පියුටර් එකේ මෙමරි මැප් එක ඇතුලේ මේ ප්‍රෝග්‍රෑම් එක ලෝඩ් වෙන්නේ කොතෙන්ද කියන එක. හරි. ඊට පස්සේ දැන් මේ ප්‍රෝග්‍රෑම් එක ස්ටාර්ට් වෙනවා. අපි ස්ටාර්ට් වුණාම ලියමු මුලින්ම ජම්ප් එකක් ඩොලර් සයින් එකෙන් කියන්නේ මෙයා ඉන්න මෙමරි එකමයි. ඒ කියන්නේ එතකොට මෙයා මේ ජම්ප් එකටම තමයි ජම්ප් වෙන්නේ. ඒ කියන්නේ මෙයා සදාකාලික ලූප් එකක් ලියවෙන්නේ. ඊට පස්සේ අපි දැන් මේකේ බයිට් 512ක් ලියන්න ඕනේ. දැන් අපිට මේකේ ඕන නම් මේකේ මේ db කියලා තියෙනවා. ඒ කියන්නේ define byte. අපි db බිංදුව කියලා ගහුවොත් මෙයා ඊළඟ බයිට් එක බිංදුවක් විදිහට define කරනවා. මේක ඉතින් අපිට ඕන නම් 512 පාරක් ලියන්න පුළුවන්. එච්චර දෙයක් කරන්න ඕනේ නැහැ. අපිට පුළුවන් මේකේ තියෙනවා times කියලා කෝඩ් එකක්. times 510. 510යි ලියන්නේ මොකද යටට තව බයිට් දෙකක් එකතු වෙන හින්දා. ඍණ ඩොලර් මාක් දෙක ඉස්සරහින් db 0. මේ කෝඩ් එකකින් වෙන්නේ මෙයා 510 පාරක් ඒ කියන්නේ මෙයා මේ කෝඩ් එක ලියාගෙන ඇවිල්ලා මේ ඩොලර් මාක් එකෙන් කියන්නේ මෙයා ඉන්න එක එතනට ඇවිල්ලා එතන සිට ඉස්සරහට 510ක් වෙනකම් මේකේ බිංදු පුරවනවා. ඊළඟ පේලිය අපි ලියනවා dw define word මේකේ define word කියන්නේ මෙයාට බයිට් දෙකක් එකපාර දෙන්න පුළුවන්. මම ඒක වෙන විදිහ ඊළඟට කියන්නම්. dw 0x aa 55. ඔයගොල්ලන් මතක ඇති මම කලින් පෙන්නුවා aa 55 values ටික. හරි. දැන් මේක නිකන් සේව් කරලා බලමු මොකද වෙන්නේ කියලා. මම මේක සේව් කරනවා අලුත් ෆෝල්ඩර් එකක් ගන්නම් os කියලා. මොකක්ද ඒකලි? new folder එකක් os. ඒක ඇතුලේ මම සේව් කරනවා මේක boot.asm. ඉතින් මේ අපි ලියන්නේ boot load එක මේක byte 512යි ලොකු වෙන්න පුළුවන්. සාමාන්‍ය byte 512කින් ටිකක් ලොකු වැඩක් කරන්න පුළුවන්. එච්චර ලොකු වැඩක් කරන්න බෑ. හරි. දැන් අපි යම් ලොකේෂන් එකට මම සේව් කළේ hdd මේකේ os නෙමෙයි programming os මෙන්න තියෙනවා boot.asm කියලා ෆයිල් එක. ඉතින් දැන් අපි මෙතනින් ඔන් කරගන්න command prompt එක. command prompt එක මේ ලොකේෂන් එකකින් ඔන් කරගත්තා. දැන් අපි ලියන්න ඕනේ nasm එකට කෝඩ් එක nasm. අපි මුලින්ම දෙනවා ෆයිල් එක මොකක්ද කියලා. ඊට පස්සේ ඍණ f bin. ඍණ f කියන්නේ format එක මොකද්ද? binary. ඊළඟට අපි ඍණ o output එක දෙන්න ඕනේ boot.bin. binary ෆයිල් එකක් විදිහට මෙයා output එක දෙනවා. හරි compile වුණා. kilobyte එකක ෆයිල් එකක් එනවා. ඊළඟට අපි download කරගන්න ඕනේ තව program එකක්. මේක මම ගන්නවා QEMU එක. ඒ කියන්නේ අපිට ඕනේ මොකක් හරි virtual machine එකක් මේක run කරගන්න. මොකද තාම අපි මේ ලියන programs ඇත්ත hardware උඩ run කරන්න බෑ දැනට. අපි මෙතන ගිහලා download කියන එක download කරලා දාගන්න ඕනේ අපේ computer එකට. කොහෙන්ද ගන්නේ? මම මතක නෑ මම කොතනින්ද මේක ගත්තේ කියලා. මේදි මෙන්න මේ දේවල් මෙන්න මේකෙන් setup එක download කරගන්න තියෙන මෙන්න මේ setup එක. ඒක නම් ටිකක් ලොකු MB 190ක් වෙනවා ඒක. ඒක download කරගෙන ඒකේ folder එකට ගියාම මම යන්නම් C program files QEMU. මම මේ දාන් තියෙන QEMU manager කියලා මේක යා මම GUI එකක් එක virtual machine එකක් මම මේකේ තියෙනවා. ඒ උනාට මෙන්න මේ QEMU කියන folder එකට තමයි එන්න ඕනේ. මේකේ QEMU.exe කියලා එකක් තියෙනවා. ඒකින්ද අපි මේකත් මෙන්න මේ location එකත් අර මම කලින් කරපු විදිහටම අර path කියන environmental variable එක ඇතුළට
ඇඩ් කරලා තියාගන්න ඕනේ. එතකොට QEMU කියලා ගහපු ගමන් මේක ඔන්න එනවා. මේ තියෙන virtual machine එක run වෙනවා. හරි. අපි දැන් අර location එකට යමු. මම මෙතනින් ඉල book ගාලා පයින්නම්. හරි. අපි දැන් බලමු මේ ෆයිල් එක boot වෙනවද කියලා. මේක boot කරගන්නේ QEMU space එකක් boot.bin. booting from hard disk කියලා ආවා. error message එකක් නෑ. මෙයා මෙතන නැවතිලා තියෙනවා. ඒ කියන්නේ boot එක error වෙලා නෑ. ඒ කියන්නේ hard එකෙන් මෙයා boot වෙලා තියෙන්නේ දැන්. ඒ කියන්නේ අපේ program එක වැඩ. මේක තමයි සරලව bootable assembly program එකක් මේක. දැන් මෙන්න මෙතන මැද Intel 8086 assembly වලින් 8088 assembly වලින් ලියන කෝඩ් එකක් මේක රන් කරගන්න පුළුවන්. හරි. ඉතින් අදට මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. ඊළඟ වීඩියෝ අපි කතා කරමු hello world command එක print කරගන්නේ කොහොමද කියලා. subscribe කරන්න අපේ channel එකට. දිගටම එකතු වෙන්න අපේ channel එකත් එක්ක. මේ Mybot official. Bye.